සබ්බ පාපස්සාකරණං, නොකළ යුතු දේ සියල්ල නවත්තන්න. සියලු පව් නොකළ යුතුය. කවදා ඉඳන්? 2026 ඉඳන්. කුසලස්ස උපසම්පදා, කුසල් විතරක් වැඩි දියුණු කළ යුතුය. මොක නැතත් මේ දෙකවත් හෙට ඉඳන් පිළිපදින්න ඕන. වෛරක්කාරකම නවත්තන්න පුළුවන්. හිත්වල තියෙන තරහව නවත්තන්න පුළුවන්. එකම ආත්ම භාවය පින්වතුනි මනුෂ්‍යාත්ම භාවය. ඒ නිසා අද මේ මම හොඳටම දන්නවා මේ හැම කෙනෙක්ගේම හිත්වල පොඩි කාලේ ඉඳන් ඉන්න වෛරක්කාරයෙක් ඉන්නවා. හැම කෙනෙක් ගාවම ඔය කියනවනේ හාමුදුරුවනේ කාට කෙරුවත් අරුන්ට කරන්නේ නෑ කියලා. ඔය කියනවනේ කාට දුන්නත් අරුන්ට දෙන්නේ නෑ, උන්ට දුන්නට වැඩක් නෑ කියලා. වෛරක්කාරකම නැති කරන්න නම් අර ඉන්න තරහකාරයත් එක්ක තියෙන ඒ ගනුදෙනුව නැති කරලා දාන්න ඕන. වෛරක්කාර ගනුදෙනුව නැති කරන්න ඕන.